සුබ දවසක්. ඉතින් ඔයාලත් කැමති ඇති මේ වගේ ලස්සන මේ එසෙන්ෂියා මල් ගහකින් මේ පැළයක් ලබා ගන්න. මේක මම මේ ගෙන ආපු මදර් ප්ලාන්ට් එක කට් කරපු පැලේ මේ තියෙන්නේ කට් කරපු මුල් මදර් ප්ලාන්ට් එකේ කොටස. දැන් ඒකෙන් මේ ආයේ නැවත පැල එනවා. දෙවෙනි වතාවට. දැන් පළවෙනි වතාවට ලැබිච්ච පැල වලින් මේ පඳුර මේ කට් කරපුලා මේ යට කොටස මේ උඩ කට් කරලා උඩ කොටස. ඒක දැන් මේ ඊට පස්සේ මල් 1යි 2යි 3යි 4යි 5ක් හැදිලා තියෙනවා අලුතෙන්. මේ තියෙන්නේ මම මදර් ප්ලාන්ට් එක ගේනකොට තිබිච්ච මල්. මේ මල් ඒ තියෙන්නේ. ඉතින් දැන් මේ අලුතෙන් ආපු මල් ටික තමා මේ තියෙන්නේ ලස්සනට හැදිලා. මේ මං කට් කළාට පස්සේ ඉතින් ඒ කට් කරලා මං ලබාගත්ත පැල දෙකක් ඉතින් ඔයාලටත් දෙන්න හිතුවා. මොකද මේ වගේ මදර් ප්ලාන්ට් එකක් ගන්න වැඩි මුදලක් නැති අයට මේ වගේ ලස්සන ගහක් හදාගන්න පැල දෙකක් මම ඔයාලට ලබලා දෙන්න හිතාගෙන ඉන්නවා. මෙන්න මේ වගේ. මේ පැත්තට අල්ලලා පෙන්නන්නම්. මේ දැන් බලන්න මේක හොඳට හැදිච්ච සීසන් වෙච්ච හොඳ පැලයක්. මේ අඟල් 6කටත් කිට්ටුයි. හොඳට කොළ හයක්ම තියෙනවා. මෙන්න මේ වගේ මේ පැල දෙක. ඉතින් මං අර වැඩි මුදලක් ගෙවලා ගන්න බැරි අයට අපහසු අයට ඉතින් මේ පැල හදාගත්ත පැල දෙකක් දෙන්න හිතුවේ. ඉතින් ඔයාලා කැමති නම් මේ පැලයක් රුපියල් 600ට මම දෙනවා. 600ට ගන්න පුළුවන්. ඔයාලට මේ පොට් එක කුඩා නිසා පොට් එක පිටින්මත් එවන්න පුළුවන්. ඔන්න හොඳට බලන්න. ලස්සනට දළු දාලා හැදීගෙන එනවා. පැල දෙකම මේ තමයි එසෙන්සියා. ලස්සනට මල් පිපෙන අලුතින් ආපු බැංකොක් පැල වර්ගයක්. දැන් බලන්න දැන් ඒක කපලා මං ඒ පැල ලබා ගත්තට පස්සේ මේ නැවතත් පැල දෙනවා එයා මේ. දැන් තව ආයෙ පැල ඒකෙන් ලබලා දෙනවා. ඉතින් ඒ වගේ ඔයාලටත් පුළුවන් මේ බලන්න දැන් මේක මට දැන් ආයෙ නැවත කට් කරන්න පුළුවන්. මේ කට් මුල් එහෙම ඇවිල්ලා තියෙන්නේ. මම ඉතින් අර ඔයාලට පෙන්නන්න ඕන නිසා කට් කළේ නෑ මේ ළඟදී. මේ බලන්න මේක දැන් මට මේ හරියෙන් නැවත කට් කරලා තව පැල මේකෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ හින්දා ඔයාලටත් ඒ වගේ හදා ගන්න පුළුවන්. ඉතින් එහෙම හදාගන්න මේ වගේ පැලයක් අරගෙන ලොකු කරගන්න පුළුවන්. ඉතින් කැමති කෙනෙක් මේ පැලයක් ගන්න රුපියල් 600 ගානේ මේ WhatsApp call එකක් හරි මැසේජ් එකක් හරි දෙන්න මේ නම්බර් එකට. ඒ වගේම තව කාවා පැලයකුත් තියෙනවා. ලොකු මදර් ප්ලාන්ට් ගන්න බැරි අයට ඒ කාවා මදර් ප්ලාන්ට් ගන්න බැරි වෙච්ච කෙනෙකුට පැලයක් අරන් හදාගන්න ආස කෙනෙකුට තියෙනවා මේ කාවා පැලෙත් දෙනවා රුපියල් 600ට. මේ පැල තුන එතකොට එකක් 600 ගානේ ගන්න පුළුවන් ඔයාලට මේ පැල තුනෙන්. තව තියෙනවා ඔයාලට මල් පිපිච්ච ස්වීට් ඩ්‍රීම්ස් ගහක්. මල් දෙකයි තුනක් තියෙනවා. මේක කොළ පාටට වෙලා තියෙන මේ මලක් ඉස්සෙල්ලම හැදිච්ච. මේ අනිත් මල් දෙක මල් දෙකත් එක්ක මෙන්න මේ ගහ අඩියක් විතර උස්සයි. ඒ ගහ ඔයාලට ගන්න පුළුවන් හොඳට හැදිච්ච ගහ රුපියල් 750ට. මල් දෙකකුත් ඒ කියන්නේ පිපිච්ච මල් දෙකයි කොළ පාට වෙච්ච ටිකක් මේ කලින් පිපිච්ච මලයි එක්ක තුනක් තියෙනවා. ඒ ගහ ගන්න පුළුවන් මේක මෙන්න මේ ස්වීට් ඩ්‍රීම්ස් ගහ රුපියල් 750ට. කැමති කෙනෙක් ඉන්නවා නම් WhatsApp message එකක් දෙන්න. මේ. නැත්නම් කෝල් කරන්න. ස්තුතියි..